මාටි. මල්ලි මට අලුත්ම ස්මාර්ට් ෆෝන් එකක් දෙන්නකෝ. ලේටස්ට්ම එක. ආ තියෙනවා. මේ බලන්න. මේක තමයි අපේ ෂොප් එකට ආපු අලුත්ම ෆෝන් එක. මේ ෆෝන් එකේ තියෙන අලුතෙන්ම ආපු වර්ෂන් එකක්. පොඩ්ඩක් බලන්නකෝ. නියම ෆෝන් එකක් නේ. ෂා නියමයි. තව මොනවද මේකේ ෆීචර්ස් තියෙන්නේ කියන්නකෝ. මොනවද තියෙන්නේ? <laughs> මේකේ තියෙනවා මෙගාපික්සල් 8ක සෙල්ෆි කැමරාවක්. එතකොට පිටිපස්ස කැමරා එක මෙගාපික්සල් 16ක එකක්. මේ දවස්වල නැගලම යන ෆෝන් එක මේක. හරි මට මේක දෙන්න. මම මේක ගන්නවා. ලස්සනට පැක් කරලා දෙන්න ඕනේ. ඔය ඉක්මන් කරන්න. චූටියෝ දැක්කද මගේ අලුත්ම ස්මාර්ට් ෆෝන් එක? පරණ ෆෝන් එක චෝක් එකට තියෙදි මොකටද අලුත් ෆෝන් එකක් ගත්තේ මාතියෝ? ඇඩ් එක දැක්ක ගත්තා. නෑ මගේ පරණ ෆෝන් එක හොඳටම සවුත් වෙලානේ. මං ඒකයි මේ අලුතෙන්ම ෆෝන් එකක් ගත්තේ. වැඩ කෑලි ගොඩක් තියෙනවා. Viber, Facebook, අද දෙරණ නිවුස් ඇප් එක මේ. ටොයිලට් එකයි බාත්රූම් එකයි විතරයි නැත්තේ මේකේ. අනිත් හැමදේම තියෙනවා. වැඩි ගාණක් වුණෙත් නෑ චූටියෝ. ආ ජීවිතේ කොච්චර පහසුද මෙහෙම එකක් තියෙනකොට. ආ ඔය තරම්ම ජිමික් තියෙන ෆෝන් එක මොකටද මාතියෝ ඔයා ගත්තේ? ඔයා දන්නවද මේ ෆෝන් එකේ තියෙන ජාති? මෙගාපික්සල් 8 සෙල්ෆි කැමරාව. අනික් කැමරාව 16යි. බැටරිය දවස් 7යි. මෙමරිය 32 MB. Fingerprint security. Voice dial තියෙනවා. මොනවද නැත්තේ? මොකෝ ඔයා ඔය ෆෝන් එක පාවිච්චි කරාට පස්සේ ඔයා අජරාමර වෙනවද? චූටියෝ අද කාලේ ෆෝන් එකක් වුණාම මේ වගේ දේවල් තියෙන්න ඕනේ. නැත්නම් අපි සමාජයෙන් කොන් වෙනවා. කෝල් නම් කොයි ෆෝන් එකටත් ගන්න පුළුවන්. හරි. අපි මහාචාර්යතුමාට කෝල් එකක් අරන් බලමු. එතකොට ඔයාලට තේරෙයි මේක මොන වගේ ෆෝන් එකක්ද කියලා. <laughs> ඔබගේ දුරකථනය ආවරණ කරාපයෙන් බැහැරව ඇත. ආ මොකද්ද චූටියෝ මේකෙන් මේ කියවන්නේ? මේ ෆෝන් එක ආවරණ කලාපයෙන් බැහැරව ඇත කියලා කියන්නේ? එහෙම වෙන්න විදියක් නෑනේ. මේ හරියට හොඳට සිග්නල් තියෙනවනේ. මේක වෙන්න විදියක් නෑ. ඉක්මනට කඩේට කතා කරලා බලන්න ඕනේ. පොඩ්ඩක් කෝල් එක අරන් බලන්නකෝ. මේ කරදරේ. මහත්තයෝ මම ෂූටින් කතා කරන්නේ. මගේ යාළුවා මාටින් ගත්ත අලුතෙන් ස්මාර්ට් ෆෝන් එකක්. දැන් ඒක කතා කරාම කියනවලු ඒක ආවරණ කලාපයෙන් බැහැරව ගිහිල්ලා කියලා. මහත්තයෝ එහෙම කොහොමද වෙන්නේ? එයා මගේ ඉස්සරහා ආවරණ කලාපයේමයි ඉන්නේ. ඔයා කියපු ඒවා මට පොඩ්ඩක් පැහැදිලි මදි. පැහැදිලි මදි? ඕක ඇවිල්ලා විශේෂ ෆෝන් එකක්. ඒක සිග්නල් එන්නේ ගේ ඇතුළතදී නෙමෙයි එළියට ආවහම. ඔයාට මං කියපු කාරණේ තේරුණා නේද? මහත්තයෝ 4G 3G දෙකම තියෙනවා හැබැයි පොඩ්ඩක් අවුල්. මොකා? ඔය ෆෝන් එකෙන් කතා කරන්න බෑ. ඔය ෆෝන් එක දෙන්න ළමයෙකුට. ඕකේ සොෆ්ට්වෙයාර් ප්‍රොබ්ලම්ස් තියෙනවා. අනේ මන්ද. එළියට ගිහිල්ලා බලන්න. එළියට ගිහිල්ලා බලන්න කතා කරලා සිග්නල් එනවද කියලා. වහලයක් යට ඉන්නකොට සිග්නල් එන්නේ නැහැලු. අලුත්ම තාක්ෂණේ. ඔබගේ දුරකථනය ආවරණ කලාපයෙන් බැහැරව ඇත. මේ මොකද්ද මේ වැඩේ? යන යන තැන ආවරණ කලාපයෙන් බැහැරව කියනවනේ. ග්‍රාම සේවක මහත්තයාට අරන් බලන්න ඕනේ. මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා චූටියෝ. කොහොමත් කඩේට ගිහිල්ලා ආපහු අහන්න ඕනේ මොකද්ද මට මේ දීලා තියෙන්නේ කියලා. ගේ ඇතුළත් ආවරණ කලාපයෙන් බැහැරව කියනවා. එළියට ආවමත් ආවරණ කලාපයෙන් බැහැරව කියනවා. මොකද්ද මේ වෙලා තියෙන්නේ? කතා කරලා අහන්නකෝ. හලෝ මහත්තයෝ මේ දැන් අපි මාටියත් එක්ක එළියට ඇවිල්ලා ඉන්නේ. ඒත් කියනවනේ ආවරණ කලාපයෙන් බැහැරව ගිහිල්ලා කියලා. ඈ? චූටියෝ හිනා වෙන්නේ නැතුව කියන්නකෝ මොකද්ද කියලා. ඔයාගේ ෆෝන් එකේ සොෆ්ට්වෙයාර් ප්‍රශ්නයක් කතා කරන්න බෑ. ඔයා ගහක් යට ඉඳලා කතා කරත් ආවරණ කලාපයෙන් බැහැරයිලු. ගේ ඇතුලේ ඉඳන් කතා කරන්නත් බෑ. ගහක් යට ඉඳන් කතා කරන්නත් බෑ. නවීන තාක්ෂණයේ විස්මය. හැමතිස්සෙම ආවරණ කලාපයෙන් බැහැර. මහ ලොකුට අරන් ආවා ස්මාර්ට් ෆෝන් එක. ඈ? යනවද? චූටියෝ හොඳ හිටියව හිනාව නවත්ත ගන්නවා. හිනා වුණා හොඳටම ඇති. හිනා වෙන්නේ නැතුව මොකද කරන්න කියලා කියනවකෝ. මට පේන විදිහට ඔයාගේ ෆෝන් එකේ යන යන හැමතැනම සිග්නල් ඩ්‍රොප් වෙනවා. කුරුල්ලන්ටත් සිග්නල් නැති වෙනවා. අර කුරුල්ලෝ ඉන්නේ අර Wi-Fi දෙනවා කිව්වේ. ඔයාගේ ෆෝන් එකේ තාක්ෂණය කියන්නේ වලාකුළු තිබ්බත් සිග්නල් එන්නේ නැහැලු. ඊළඟට අපි ඇහුවොත් කියයි අහස යට ඉඳන් කෝල් ගත්තොත් ඒකත් වැඩ කරන්නේ නැහැයි කියලා. අයියෝ. කැමරා තියෙනවා කිව්වා, බැටරිය දවස් 7යි කිව්වා, ෆින්ගර්ප්‍රින්ට් සිකියුරිටි තියෙනවා කියලා කිව්වා, වොයිස් ඩයල් තියෙනවා කියලා කිව්වා. ඒ වුණාට කෝල් එකක් ගන්න ගියාම කෝල් එක ගන්න බෑ. ඔයා කලින් කතා කරන්න ඕනේ කියලා කිව්වේ නෑනේ. කතා කරන්න ඕනේ කියලා අමුතුවෙන් කියන්න ඕනද? මෙච්චර කාලයක් බිස්නස් කරුවේ ඔය විදියටද? ආ මේක මල්ලි මහත්තයා මේක නම් හොඳයි මේක 3G තියෙන 4G තියෙන ඔක්කොම තියෙන අලුතෙන් ආවේ මේ ෆෝන් එක. ඔව් ගියා යන්න නිවන වැඩ කරනවා. ඈ. මාටි. ඩේටා කැපෙන්නේ නැතුව ඔන්න WhatsApp FB බලන්න YouTube එක රීමික්ස් කරලා. ෆන් බ්ලාස්ට් ගන්න ප්ලස් ප්ලස් කරලා. ලිමිට් එකක් නැතුව ඩේටා ගන්න. අලුත්ම ෆන් බ්ලාස්ට් ෆන් එක ගන්න. අන්ලිමිටඩ් Facebook, WhatsApp සමගින් දැන් අන්ලිමිටඩ් YouTube සහ අමතර ඩේටා මාසෙටම රුපියල් 347ක් පමණයි. අදම ඇක්ටිවේට් කරගන්න. හොඳම අන්ලිමිටඩ් පැකේජ් ගෙන එන ශ්‍රී ලංකාවේ අංක එකේ ජාලය ඩයලොග්. මාටි. ආ මෙන්න. මහත්තයෝ ඔයා මෙන්න මේ සමෝසා කන්න අපි මහාචාර්යතුමාගේ ගෙදර යන්නත් තියෙනවනේ. ඔය Facebook එකෙන් අයින් වෙන්නකෝ. හරි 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 පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. නියමයි නියම විහිළුව. වතුර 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 ටිකක් දෙන්න වතුර ටිකක් දන්නේම නැතුව මිරිස් කටේ දාගෙන තියෙන්නේ වතුර ටිකක් දෙන්නකෝ වතුර ටිකක් දෙන්න වතුර ටිකක් අනේ අනේ වතුර දෙන්නකෝ. කවුරුවත් ඔයාට මිරිස් දුන්නේ නෑ මහත්තයෝ. ඔයාම තමයි අරගෙන කෑවේ. කොහෙද? ලෝකෙ වෙන දේවල් දන්නව තමන් කන දේ දන්නේ නෑ. Facebook යන ගොඩක් එවුන්ට වෙන්නේ ඕක තමයි. මං යනවා ඉතින්. අයියෝ සූර්යෝ මගේ අතිශය මිත්‍රයෝ මොකද්ද මේ හදිසි හරියට ටික කුලප් වෙච්ච හරකෙක් වගේ දුවගෙන යන්නේ මොකද්ද ප්‍රශ්නේ? මේකනේ මහාචාර්යතුමා අපේ මහත්තයා අලුතෙන් ස්මාර්ට් ෆෝන් එකක් අරගෙන මිනිස්සුත් එක්ක නෙමෙයි ගනුදෙනු කරන්නේ ෆෝන් එකත් එක්ක. මේ මල විකාර මට බලන් ඉන්න බෑ නේ. මං යනවා යන්න. ඔයා Facebook එකට බැන බැන හිටියට ඕන් බලන්න ඒකෙන් අපිට වාසියක් වෙන්නයි යන්නේ. යාළුවෙක් අපිට පාටි එකට ඉන්වයිට් කළා. මමත් ගෝයින් කියලා දැම්මා. අපිට තියෙන්නේ කාලා බීලා නටලා කරලා එන්න. යන්කෝ අපි ප්ලීස්. ඈ හොඳයි හොඳයි. අපි යමු එහෙමනම් මේ. අපි කීයටද ඉතින් ඉන්න ඕනේ කියලා කියන්න බලන්න. මං කියන්න පොඩ්ඩක් ඉන්නකෝ චූටි පොඩ්ඩක් ඉන්න ඈ. නියමයි නියමයි නියම ජෝක් එකක් දාලා. ඉන්නකෝ මං ඔයාට ඒක ෆෝවර්ඩ් කරන්න. ඔයා ඔය ගොන් ජෝක් වලට මට හිනා යන්නේ නෑ මාටියෝ. මෙතන. අනේ සූටියෝ පොඩ්ඩක් සංසුන් වෙන්නකෝ සංසුන් වෙන්න. පොඩ්ඩක් මේ අහන්නකෝ. මේ වගේ ෆෝන් එකක් තියෙනවා නම් ජීවිතේ කොච්චර ලස්සන වෙනවද? බලන්නකෝ. වයිබර් තියෙනවා නම් යාළුවොත් එක්ක චැට් එකක් දාගෙන ඉන්න පුළුවන්. එතකොට Facebook තියෙනවා නම් එක එක්කෙනාගේ ඕපදූප සේරම හොයාගන්න පුළුවන්. ඔයාට තේරෙන්නේ නෑ සූටියෝ මේ ෆෝන් එකේ මුළු ලෝකෙ දිහාම බලන්න පුළුවන්. ඔය ෆෝන් එකෙන් ලෝකෙ දිහා බලන් ඉන්නකොට මිනිස්සුන්ට තමන්ගේ ගේ නැති වෙනවා තේරෙනවද? ලෝකෙ තියෙයි තමන්ට තමන්ව නැති වෙයි. ඔන්න මම ඩිස්කනෙක්ට් වෙනවා. ඇත්තටම ග්‍රාම සේවක මහත්තයෝ අපිට තියෙන්නේ මාටියාව ට්‍රිප් එකක් එක්කයි යන්න. එතකොට ඉතින් ඔය කට්ටිය එකතු වෙලා සින්දුවක් එහෙම කාරිය කියනකොට ඔය ෆෝන් එක ඔළුවෙන් යයි. ඒ අදහසට මාත් කැමතියි. පාටි. හෝ ෂා නියමයිනේ. කොච්චර ලස්සන පළාතක්ද ඈ? අද දවසම මෙහෙ ඉඳලා සෙල්ලම් කරලා විනෝද වෙන්න පුළුවන් නේ සූටියෝ. ඔව් මාටියෝ මේ අපි යන් ගිහිල්ලා වොලිබෝල් අතක් ගහමු එන්න. යන්. අපේ අම්මා ඔයා මෙතනත් ෆෝන් එක ඔබන්න පටන් ගත්තද? යන් සෙල්ලම් කරන්න යන්. ඔය ෆෝන් නිසා පොලිසිය චාටර් වෙන හැටි හරි හරි ඔයගොල්ලෝ මේ සෙල්ලම් පටන් ගන්න. මං තව චුට්ටකින් එන්නම්. මේ මනුස්සයා නම් කවදාවත් හදන්න බෑ. අනේ සූටියෝ හොඳටම බඩගිනි වෙලා මං මේ ආවේ. කන්න දෙයක් නැද්ද? කමු කමු පොඩ්ඩක් ඉන්න මම මේ CMPM comedy එකේ තියෙන කොමඩියක් මහාචාර්යතුමාට යවන ගමන් ඉන්නේ. ඈ? ඉක්කාව කියලා එකක් ඒගොල්ලෝ දාලා තියෙනවා මං ඔයාට ඒක එවන්නම්. හරිද? බලන්නකො මැරෙන්න හිනා වෙන්න පුළුවන්. ඒ වුණාට ඔයා දැම්ම මැරෙන්න එපා. හොඳේ කාලා මැරෙන්න. ඉතින් ඒක තමයි දැන් මට බඩගිනි කියලා කිව්වේ. ඔය ජෝක්ස් වලට මගේ බඩ පිරෙන්නේ නෑ. මට මොන හරි දෙයක් කන්න හොයලා දෙන්නකෝ. ඕක පැත්තකට දාලා. හරි හරි බබා පොඩ්ඩක් ඉන්නකෝ දඟලන්නේ නැතුව. ඔන්න එව්වා. අනේ තේ මුදලාලි ටක් ගාලා සමෝසා ප්ලේට් එකක් දාන්නකෝ. මගේ බඩගින්න කොච්චරද කිව්වොත් බඩ ඇතුලේ අස්සරේස් එකක් යනවා වාගේ දැනෙන්නේ. අනේ සමෝසා දාන්න ටිකක් වෙලා යයි මං චැට් කරන ගමන්. කවුද පොඩි කොල්ලෙක් ලොක්කෙක්ගේ වෙබ්සයිට් එකක් හැක් කරලා කියලා පේජ් එක දාලා තියෙනවා. මගේ අප්පච්චි ගෑනු ළමයෙක් මට කියලා තියෙනවා මං හරිම හැන්ඩ්සම් කියලා. මාව හම්බෙන්නත් එනවලු. ඔය ෆෝන් දිහා බලන් ඉන්න එක නවත්තන්නයි කිව්වේ. මට මෙතන කන්න නැතුව මැරෙන්න යනවා. මේගොල්ලන්ට මෙතන ෆෝන් එකේ සිහිය. අනේ මට හොඳටම බඩගිනි. ඕක නවත්තලා මට මොන හරි කන්න හොයලා දෙන්නකෝ. මට කන්න දෙයක් දෙන්න. කට්ටියම ෆෝන් එබුවා කියලා මගේ බඩ පිරෙනවද? අනේ මන්ද මේ ටෙලිෆෝන් එක කවුරු හොයාගත්තද කියලා. දැන් තේරෙනවද ඔයාට? ඔයා ෆෝන් එකේ වඳුරෙක් වගේ එල්ලිලා ඉන්නකොට අපි කොච්චර දුක් වින්දද කියලා. මහත්තයෝ මේ හැම දෙයකම සීමාවක් තියෙන්න ඕනේ. එහෙම නැතුව ඕනෑම දෙයකට ඇබ්බැහි වෙන්න ගියොත් වෙන්නේ මොකද්ද දන්නවද? නිකම්ම නිකන් තමන්ගේ ඔළුව අවුල් කරගන්න එක විතරයි. තේරුණාද මං කියන දේ? සමා වෙන්න මහාචාර්යතුමා. සමා වෙන්න සූටියෝ. මං මේ ෆෝන් එකට ලොල් වෙලා ඕගොල්ලන්ව අමතක කෙරුවා. මං මේ වෙලාවේ පොරොන්දු වෙන ඕගොල්ලන්ට ප්‍රතිඥාවක් දෙනවා. ආයේ කිසිම දවසක ෆෝන් එක මත්තෙම එල්ලිලා ඉන්නේ නෑ. ඇත්තමයි. සත්තයි කියන්නේ? සත්තම සත්තයි. පොඩ්ඩක් ඉන්න ඈ. හොඳම යාළුවෙක් මට රික්වෙස්ට් එකක් දාලා තියෙනවා. පොඩ්ඩක් ඇක්සෙප්ට් කරලා ඉන්නම් ඈ. තප්පරයයි. හරි හරි ඉතින් ගහන්න හදන්න ඕනේ නෑ. මං පොඩි විහිළුවක් කෙරුවේ. ඒ මුදලාලි මේ අපි සෙට් එකටම කන්න උණු උණු සමෝසා සෙට් එකක් දාන්නකෝ..